ජනාධිපති වරණයෙන් අපි පෙරදුනේ නැහැ අපිව පෙරද්දුවා රනිල් වික්‍රමසිංහ අපිව පෙරද්දුවා පෙරද්දුව වෙන මොකටවත් නැමෙයි රණසිංහ ප්‍රේමදාසගේ පුතා ජනාධිපති වෙනවට තියෙන අකමැත් අර රනිල් පස්සේ ගිය UNP කාර්යය ඔක්කොටම එන්න කියන්නේ මොකද හේතුව රනිල්ට ඡන්ද දුන්න UNP කාර්යය දුන්නේ රනිල් දිනනවාමයි කියලා හිතාගෙන දැන් රනිල් පෙරදිලා නේද රනිල් පෙරදිලා මහාචන්ද්‍ර ඉල්ලන්නෙත් නැහැ ජනාධිපති වරට ඉල්ලන්නෙත් නැහැ එනිසා සිනින්දරේට නැවත ඡන්ද දුන්නොත් ජාතික ලැයිස්තුව පාර්ලිමේන්තුව යන්නේ කවුද රවි කරුණානායක දැන් ඔය සමුග ජන බලවේග ලකින් දීපේනව නේද සමුග ජන බලවේගේ කලනුත් තිබ්බා සමගේ දැන් තමයි අසමගිය අපිට එළියට ඇවිල්ලා තින්නේ ඡන්ද ඉල්ලන්න කියලා මොන යුද්ධයක්ද තිබුණේ නේද රත්නපුරේ දිස්ත්‍රික්කේ නාම ගන්න දෙන්නම් කියලා අර නිලියකට නේද අන්තිමට නම කපලා දැන් එයාදින් සයිට් එක අමතනවා ඇති වෙන්නේ ඒ කියන්නේ සමහරු ඡන්ද ඉල්ලන්න සමහරු තමයි ඉවත් වෙලා දැන් මේක අපිට නිකන් මොකද්ද නිතරගෙන් තමයි මේ බලේ එමින් තියෙන්නේ විපක්ෂ නායක කාර්යභාරය හරිහැටි ක්‍රියාත්මක වුණා නම් අත්ත වශයෙන්ම ලක්ෂ 55ක් ගත්ත ජනාධිපතිවරණයේ කෙනා තමයි ඉස්සරහට එන්න ඕනේ ඊළඟ ජනාධිපතිවරණය. හැබැයි ලක්ෂ 3000ක් ගත්ත පක්ෂයක නායකයා තමයි ඉදිරියට ආවේ. එහෙනම් අසමත් නේ විපක්ෂ නායක කාර්යභාරය. සජිත් ප්‍රේමදාස මැතිතුමා තාමත් විහිළු කතා කියන තත්වයක් තමයි පෙන්වුම් කරන්නේ. සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ක්‍රියාකලාපයේ දිහා අරගෙන බැලුවාන් පස්සේ ඒ විපක්ෂ නායකමටවත් සුදුසු නැහැ කියන එක. ගෝඨාභය රාජපක්ෂට 2019 ලැබිච්ච ජනවරම 2022 ඒ මිය ගිය ජනවරම රනිල් වික්‍රමසිංහ මොකද කරේ? එම්බාම් කරගෙන ගේ ඇතුළ තියාගෙන බුරු ගැව්වා. මෙවර තමයි ලංකාවේ විශාලතම විපක්ෂය 68% ඡන්ද දෙන ජනතාවගෙන් තීරණය කළා තියෙන්නේ. එතකොට මේ 108 68 නියෝජනය කරන්නටයි එඩිතර විපක්ෂය අවශ්‍ය. දැන් අනිත් එක සජිත්ට රනිල්ට ඡන්දයක් දීලා මොකද්ද ප්‍රතිඵලේ? ආයේ ජනාධිපති කොරන්න. අගමැතිකම ගන්න. දැන් ඒ කට්ටිය සමහරු කියන්නේ යනවා අනුරගේ ආණ්ඩුව අවුරුද්දෙන් වැටේ දෙකෙන් වැටේ තුනෙන් වැටේ කියලා. සමහරු එළුවගේ පස්සෙනු ගියාලු වැටෙනවා. මේක වැටෙන ආණ්ඩුවක් නෙවෙයි. මේ ආණ්ඩුව කපේකට වැටෙන්නේ කපේකට. අනිත් එක වට්ටන්න එකෙක් ඉදිරි වෙන එක්කුත් නැහැ. ඇයි? අර අධිකරණයම දාලා මාස 6 7 අවුරුද්ද නඩු ටික අහනකොට ඔය පක්ෂවල ගොඩක් ලොක්කෝ ඉන්නේ ඇතුලේ.